ඔව්, සූදානම් මොහමඩ් අකීල්ගේ පන්දුවේ පිළිගැනීම සඳහා දිව යනවා පන්දු යවන්නට. පාරක් එල්ල කරන්නට පන්දුවක් රැක් ගන්න ලැබුවා. ඉතාමත්ම සාර්ථක අන්දමින් එය දැවී යාමක්. මේ හොඳින් දස්කම් දක්වමින් සිටි වමත් පිතිකරුවා සිය පිතිකාර ඉනිම නිමා කරමින් ක්‍රීඩා පිටිය නිවත් යන්නේ. මීළඟට ක්‍රීඩා පිටියට පැමිණෙන්නේ මොහමඩ් රිකාස්. පන්දුවට මුහුණ දීම සඳහා දකුණතින් පිත් හසුරුවන වයඹ පළාතේ කුරුණෑගල දිස්ත්‍රික්කයෙන් මෙහි වුණු අති සාර්ථක දකුණු අත් පිතිකරුවෙක්. මොහමඩ් රිකාස් සූදානම් පන්දුවට මුහුණ දීම සඳහා උඩ පන්දුවක්. ඉතාමත්ම සාර්ථක උඩ පන්දුවක්. මේ මොහමඩ් රිකාස් විගසින්ම දැවී යාම බල සම්පන්න තත්ත්වයක්. අපූර්ව බාධාවක් හිරිහැරයක් නැත්නම් බලවත් කණේ පහරක් එල්ල කළා. අතරමඟ තරගයට තියුණු බාධාවක් එල්ල කර ආකාරය පෙනී යන්නේ. කළු දෙකක්ම.